අයිබෝන් ළමයි. පරිභ්‍රමණ පරිමාව කියන්නේ මම අනුකලනයේදී ඉතාම ආස පාඩමක්. මොකද මේකේ ඇත්තට අපිට real world applications තියෙනවා. ඉතින් මේකේ පාඩම සඳහන් කරන්නේ volumes of solid revolution කියලා. මම මේකේ concept එක පැහැදිලි කරලා දෙන්නම්. එතකොට ඔයාලට තේරෙනවා කොහෙන්ද අපි මේක කරන්න ඕනේ කියලා. හිතන්න බලන්න මට මේ වගේ ශ්‍රිතයක් තියෙනවා. මම මේකට y සමානයි fx කියලා දාන්නම්. මේක මගේ x අක්ෂය, මේක තමයි මගේ y අක්ෂය. හරි? බැලු බැලමට පේනවා මේක ද්විමාන. ඒ කියන්නේ මාන දෙකක රූපයක් කියලානේ. ඒ කියන්නේ මෙතන x එක තියෙනවා, මෙතන y එක තියෙනවා. අපිට z අක්ෂය පේන්නේ නැහැ. හැබැයි හිතන්න බලන්න මට ඒගොල්ලන් දෙනවා මෙතන මේ කුඩාම කුඩා කොටසක් මේ තිතක්. හරි? මේ තිත ඒගොල්ලන් කිව්වනම් x අක්ෂය හරහා මේක මම අංශක 360ක් කරකුවා නම් මොන වගේ ස්වභාවයක්ද ගන්නෙ. එතකොට ඔයාලට තේරෙනවද ඕනම තිතක් නැත්නම් ලක්ෂයක් අපි ඒ කියන්නේ නියත දුරක් කරහා ඒක අපි අංශක 360ක් කරකුවාම මොකක්ද එන හැඩය? වෘත්තයක් නේ. නමුත් මේ අවස්ථාවේදී අපිට මේක හිතන්න බලන්න අපි මේක මෙහෙම solid line එකක් නැත්නම් මේ මෙහෙම නිකන් ඉරක් හැටියට ගත්ත කියලා. මම මෙහෙම දාන්නම්. අපි එතකොට මෙන්න මේ කොටසට මේ dx කියලා දාමුකෝ. මෙන්න මේ කැලලට අපි මේක dx කියලා කරමුකෝ. පොඩි චූටි ස්ලයිස් එකක්. මේක මම අංශක 360ක් කරකුවාම මොන වගේ හැඩයක් දෙන්නේ? මට අනිවාර්යයෙන්ම තැටියක් එන්න ඕනේ නේද? ඒ කියන්නේ ඩිස්ක් කියලා මම මේකට කියන්නේ. ඒක නිකන් 3D විදියට මම අඳිනවා නම් මෙන්න මේ වගේ තැටියක් එන්න ඕනේ. ඒතර මේක තමයි ඒකේ ඝනකම. dx කියලා හඳුන්වන්නේ ඉතා කුඩා ස්ලයිස් එකක් නේ. හරස් කඩක්. එතකොට හිතන්න බලන්න මෙන්න මේ කොටසේ වර්ගඵලය මොකද්ද? මතක තියාගන්න මෙන්න මේ r මේකේ අරය ඇත්තට වෙන්නේ මෙන්න මේ y කියන දුර නේද? ඒතර මේක තමයි y. මෙන්න මෙතනත් ඒ y එනවා. ඒතර මේකේ මේ වර්ගඵලය මොකද්ද? එහෙනම් pi y වර්ගයනේ. මොකද වෘත්තයක වර්ගඵලය pi r වර්ගය කියලා ගත්ත හින්දා. දැන් හිතන්න බලන්න ළමයි, ඒ වගේ ලක්ෂ ගණනාවක් හරි මෙතන ඉඳන් කියමු බා මම ලක්ෂ වලට මම සීමාවක් දුන්න කියලා. හරි? x සමානයි a ඉඳන් මෙතනට යනකම් x සමානයි b. මෙන්න මේ සීමාව ඇතුළත හිතන්න බලන්න මම මේ හැම ලක්ෂයක්ම ඒ වගේ භ්‍රමණය කරා නම් අංශක 360ක්ම මට ඒ වගේ මේ තැටි ගණනාවක් එනවනේ. ඒතර ඒ වගේ තැටි ගණනාවක් ආවම ඔයාලට තේරෙනවද ළමයි මෙන්න මේ අපි දකින හැඩය ත්‍රිමාන රූපයක් ගන්නවා. කියන්නේ මෙන්න මේ වගේ හැඩයක් ගන්නවා කියලා. මෙන්න මේ වගේ හැඩයක් ගන්න ඕනේ. මෙන්න මේක තමයි x අක්ෂය. මේක හරහා යන ත්‍රිමාන රූපයක් ගන්නවා. අන්න ඒක තමයි මෙන්න මේ අනුකලනයේ තියෙන සුන්දරත්වය. ඔයාට මාන ටික වැඩි කරගෙන යන්න පුළුවන්. දැන් අපේ ඇස් වලට කොහොමද පේන්නේ මාන 3ක් නිසා මම මෙතනින් නවත්තන්නම්. නැත්නම් ඔයාට තේරෙනවද දන්නේ මේ 2D ඔබ්ජෙක්ට් එක. මෙතන මේ 2D ඔබ්ජෙක්ට් එක ඔයා 3D කරලා ගත්තා මේ භ්‍රමණය කිරීම තුලින්. එතකොට අපිට තේරෙනවා මේක කුඩා තැටි වලට කපාගෙන ගියොත් මෙන්න මේ ආකාරයට අපි යන්නේ සීමාවත් එක්ක තියෙන තැටි සියල්ලම එකතු කරොත් අපිට මේකේ පරිමාව වෙනව නේද? හිතන්නකෝ බලන්න නිකන් පාන් කෑල්ලක්. පාන් ගෙඩියක්. ඒක මෙහෙම කපාගෙන ගියාම ඔය එක මේ පාන් පෙත්තකට යන්නකෝ. ඒ එක පාන් පෙත්තක වර්ගඵලය දන්නවනම් ඒත් එක්කම මෙන්න මේකේ ඝනකම දන්නවනම් ඒක ගුණ කරාම පරිමාව වෙනවනේ. අන්න ඒ concept එකම තමයි මෙතනත් පාවිච්චි වෙන්නේ. මට තව දෙයක් කියන්නම දුණා ළමයි. එතකොට මේ z අක්ෂය මම මෙතනින් අඳින්නම්. ඒක හිතන්න බලන්න ඒක මේ ස්ක්‍රීන් එකෙන් එළියට එනවා කියලා. හරි? එතකොට මේක මම කරකවන්නේ මෙන්න මේ ආකාරයට. මෙන්න මේ ආකාරය තමයි කරකින්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා කරගෙන තැටියක් වගේ හිතන්න. මම කලින් හදපු වීඩියෝස් බලන්න ඒකේ පෙන්නනවා කොහොමද මේ 3D surface එක එන්නේ කියලා. දැන් මම මේකේ සමීකරණය පෙන්නන්නම් කොහොමද අපි පරිමාව හොයන්නේ කියලා. හරි? මොකද මේක මේ වොලියුම් අපි මේ භ්‍රමණය කිරීම තුලින් පරිමාව වෙන වැඩක් නෙ මෙතන කරන්නේ. ඒතර හිතන්න බලන්නමයි
ඔයාට මෙතන සීමාවක් දීලා තියෙනවා. හරි? මේ A සිට B දක්වා කියලා. එතකොට ඔයා දන්නවා මේකේ කුඩා මේ මම ඕනනම් මේකේ ඒරියා වලට මම AX කියලා දාන්නම්. ඒරියා AX ඒත් එක්කම අපි DX හරහා තමයි මෙන්න මේ අනුකලනය කරන්නේ. මෙන්න මේ අක්ෂය දිගේ තමයි අනුකලනය කරන්නේ. එතකොට මට මේකට මම මෙයාව ආදේශ කරොත් මේ වගේ දෙයක් තමයි එන්නේ. එතකොට ඔයාලට තේරෙනවද දන්නේ මේක තමයි මගේ මේ සූත්‍රය. මෙන්න මේ පරිමාව හොයන හැටි. එතකොට ඔයා තේරුම් ගන්න ඕනේ කොහොමද අපි මේ ස්ලයිස් එක කපන්නේ කියලා. එතකොට මෙතන y හැටියට තියෙන්නේ ඔයාගේ ශ්‍රිතය. ඒත් එක්කම dx කියන්නේ මෙන්න මේ කුඩාම කුඩා හරස් කඩ. ඉතින් අපි ගණන් ටිකක් කරමු. එතකොට මේක තවත් පැහැදිලි වෙයි. ඔගේ ළමයි දැන් ඔයගලන්ට ශ්‍රිතයක් දීලා තියෙනවා y සමානයි 2යි කියලා. එතකොට ඔයගලන් දන්නවා මේක නිකන් සරල රේඛාවක්. මෙතන දැන් මෙහෙම යන සරල රේඛාවක් තමයි මේ y කියන්නේ. ඊට පස්සේ ඒගොල්ලන් කියනවා මේ බිඳුවත් 3ත් අතර හරි x සමානයි 0.3ත් අතර මේකේ පරිභ්‍රමණ පරිමාව මොකක්ද කියලා අහනවා. ඉතින් ඒක හොයන්න නම් ඔයාලට තේරෙනවද දන්නේ මේක මෙන්න මේ හැම ලක්ෂයක්ම අපිට මෙතනින් භ්‍රමණය කරන්න තමයි තියෙන්නේ. එහෙම කරොත් ඔයාලට මොකක්ද දෙන හැඩය? ඕන මම මේ දෙපැත්ත කරලා යා කරන්න. එතකොට තේරෙනවද දන්නේ ඔයාලට සිලින්ඩරයක් එනවානේ. ඉතින් අපි බලමු මේ අපේ සිලින්ඩරේ පරිමාව වෙනවද කියලා. එතකොට අපේ සූත්‍රය ගත්තොත් මම v කියලා දාන්නම් වොලියුම් නැත්නම් පරිමාවට 3.0 තමයි අපේ මේ සීමාව. එතකොට pi y වර්ගය dx නේ. එතකොට මෙතනදී pi නියතයක් y උත් නියතයක්. ඒකට මෙහෙම දෙක දාන්නම් dx. දැන් මේ ඔක්කොම මේ නියතනේ. අතර 4 එළියට ගන්න මේක 4 වෙනවා. ඊපස්සේ මේක තමයි ඉතුරු වෙන්නේ dx. dx අනුකලනය කරොත් ඒක ඔයා දන්නවා ඒක x කියලා එන්න ඕනේ. ඒත් එකම අපි සමානව කොටු අරහන දාන්න. එතකොට මේක සුළු කරොත් ඔයාලට එනවා 3 අඩු කිරීම බිඳුව. ඒ කියන්නේ 12යි පයි. මේකට දාන්න ඕනේ මේ ඝන ඒකක කියලා. නැත්නම් මේ cubic units කියලා කියන්නේ. මොකද මේකේ මේ මීටර්ද සෙන්ටිමීටර්ද දීලා නැති හින්දා. එතකොට සිලින්ඩරයක පරිමාව අපි සාමාන්‍ය සූත්‍රය දාලා හොයනවා නම් πr වර්ගය ගුණ කිරීම උසනේ. එතකොට මේ හරස් කඩ තමයි πr වර්ගය කියන්නේ. ඊපස්සේ මේ උස තමයි මෙන්න මේ h කියලා කියන්නේ. එතකොට ඔයාටත් ඒ ආදේශ කිරීම මෙතන කරොත් ඒ උත්තරේම එන්න ඕනේ. ඔන්න මෙතනදී අපි තව සමීකරණයක් බලමු. ඒ කියන්නේ ශ්‍රිතයක් y සමානයි 2x. එතකොට මේකේ ඒගොල්ලන් අහනවා මෙන්න මේ බිඳුවත් පහත් අතර තියෙන මේ කොටස් වල පරිභ්‍රමණ පරිමාව හොයන්න කියලා. ඒතර නැවත වතාවක් අපි පොඩි හරස් කඩක් මෙතනින් කපා ගමු. මේකට අපි dx කියලා කියමු. එතකොට මේකේ පරිමාව හොයනවා නම් අපි සීමාව දාලා y pi y වර්ගය dx. එතකොට y වලට අපි 2x ආදේශ කරන්න ඕනේ. මම pi එළියට ගන්න ඒත් එක මෙතනින් එන 4 එළියට ගන්න. එතකොට x වර්ගය dx. දැන් ඔයාලට තේරෙනවද දන්නේ මේක හරිම සරලයි. ඔයගොල්ලන් මේක මේ වගේ ගණන් කරලා තියෙනවා. 5.0. එතකොට මේක ආදේශ කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම මේකේ උත්තරේ එන්න ඕනේ. මට ආපු උත්තරේ තමයි 500යි pi බෙදීම 3. එතකොට මේකේ මම කිව්වා වගේ cubic units කියලා දාන්න නැත්නම් ඝන ඒකක. ඕකේ අපි මේ තව ගානක් කරමු. දැන් මෙතනදී ඒගොල්ලන් සමීකරණයක් දීලා තියෙනවා. Determine the volume generated when the area above the x-axis bounded by curve and coordinates 3 and -3 is rotated 1 revolution. එතකොට හිතන්න බලන්න මෙන්න මේ සමීකරණය ඇත්තට මේ වෘත්තයක සමීකරණය. ඒගොල්ලන් කියන්නේ මේ වෘත්තයක සමීකරණය
මේගොල්ලන් කියන්නේ මේක සීමාවන් වෙන්නේ x සමානයි ඍණ 3යි 3යි අතර. එතකොට මේක අපි x අක්ෂයක දානවා නම් මේ සමීකරණය මෙතන ඍණ 3 බිඳුව ධන 3. හරි? මේ x වර්ගය ධන y වර්ගය එන්න ඕනේ මෙන්න මේ විදියට. මගේ රවුම ටිකක් ඇතයි ගණන් ගන්න එපා. මෙන්න මේ විදියට. සමානයි 9යි. එතකොට මේ 9 ඇත්තට ඒගොල්ලන් ලියන්න ඕනේ 3යි වර්ගයේ හැටියට කියලා. එතකොට ඒක තමයි ඒකේ අරය. 3 තමයි ඒකේ අරය. ඒගොල්ලන් කියන්නේ මෙන්න මේ වගේ මේ වෘත්තයක් තියෙනවා. ඒක අපි x අක්ෂයෙන් මේකේ හැම කොටසක්ම අපි මෙහෙම මේ භ්‍රමණය කරොත් අංශක 360 ගානේ. එතකොට අනිවාර්යයෙන්ම අපිට එන්න ඕනේ ගෝලයක් නේ. එතකොට අපිට එන්න ඕනේ ස්පියර් නැත්නම් ගෝලයක්. අපි මේක අර විදිහට මේ y ආශ්‍රිතව ලියමු අපේ සමීකරණය. එතකොට මේ මෙතන මේකේ පරිභ්‍රමණ පරිමාව කියන්නේ ඒගොල්ලෝ මේ වොලියුම් එකනේ අහන්නේ. එතකොට මේ පරිමාවනේ අහන්නේ. එතකොට අපිට තියෙන්නේ මෙන්න මේ සීමාවන් දාලා 3 ඍණ 3 පයි y වර්ගයේ dx ආශ්‍රිතව ලියන්න. එතකොට y වර්ගය ආශ්‍රිතව ලියනවා නම් අපිට තියෙන්නේ මෙන්න මේ සමීකරණය ටිකක් වෙනස් කරන්න. එතකොට අපිට මේ පද ටික මාරු කරලා ලියන්න පුළුවන් y වර්ගය සමානයි 9 අඩු කිරීම x වර්ගය කියලා. එහෙම හොයාගෙන අපිට තියෙන්නේ මෙතනට ආදේශ කරන්න. එතකොට 9 අඩු කිරීම x වර්ගය dx 3යි ඍණ 3යි අතර. එතකොට මහ ලොකු දෙයක් නෑ එච්චරයි තියෙන්නේ. ඉතින් මේ ඊට පස්සේ ඒවා සාමාන්‍ය විදියට අනුකලනය කරගෙන යන්න. එතකොට අවසානයේදී උත්තරේ එන්න ඕනේ 36යි පයි ඝන ඒකක නැත්නම් cubic units කියලා.